මචන් මේ තියෙන්නේ හිරිකැටි බීච් එක. ඇවිල්ලා තියෙන අය දන්නවා මෙතන කොච්චර ලස්සන තැනක්ද කියලා. අද කියන්නේ ලස්සන ගැන නම් නෙමෙයි බං. අහිංසක ජීවිත ගොඩක් නැති වෙනවා බං රටේ නොදන්න තැන්වල නාන්න ගිහින්. උඹ මෙතනට පවුලේ අයත් එක්ක හරි යාළුවෝ සෙට් එකත් එක්ක හරි නාන්න එන්න හිතන් ඉන්නවා නම් මේක ඉවර වෙනකම් බලපන් මචං. බීච් එකට ඇවිත් මුහුද පැත්ත බලන් හිටගත්තම උඹගේ දකුණු අත පැත්තෙන් මේ වීඩියෝ එකේ පේනවා වගේ කන්දක් තියෙනවා. ඒ කන්ද පැත්තෙන් නම් කිසිම වෙලාවක වතුරට බහින්න එපා බං. මේ බීච් එක හැදිලා තියෙන්නේ කඳු දෙකක් මැද. මුහුදෙන් ගහන රළ පාරේ පීඩනය ආයෙත් මුහුද පැත්තට ඇදිලා යන්නේ මං මේ රතු පාටින් හයිලයිට් කරලා පෙන්නලා තියෙන තැනින්. බැලූ බැල්මට වතුර හෙල්ලෙන්නේවත් නැතුව නාන්න හොඳ තැනක් වගේ පෙනුනට මෙතන ලොකු දියවැලක් තියෙන්නේ. මේ බීච් එකේ නාන්න ඕන නම් බීච් එකේ මැද හරියෙන් නාපන් මචං. නාන්න එන අයගේ ආරක්ෂාවට පොලිසියේ ජීවිත ආරක්ෂක මහත්වරු ඉන්නවා. ඒ වගේම තමයි මේ බීච් එකේ ඉන්න හිත හොඳ කොල්ලෝ ටිකක් ඕන වෙලාවක උදව්වට එනවා. කිසිම දෙයක් නොහිතා. මේ තමයි අපේ රටේ සොබා දහම මවපු ලස්සන තැන් මචං. ජීවිතේ විඳපන්. උඹවත් පරිස්සම් කරන ගමන්.